සුබ දවසක් දුවේ පුතේ. අදත් සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. අද මම විශේෂිත අභ්‍යාසයක් තමයි දුවල පුතාලට දෙන්න යන්නේ. මම කලින් කිව්වනේ දුවල පුතාලට මම අභ්‍යාසයක් ගේනවයි කියලා. අද ඒ අභ්‍යාසය තමයි දුවල පුතාලට දෙන්නේ. මම අර කලින් වීඩියෝ කීපයක් කරානේ. ඉතින් ඒ වීඩියෝ වලින් මම මේ අභ්‍යාසය හදලා තියෙන්නේ දුවල පුතාලට මේකේ හිස්තැන් පුරවන්න තියෙන්නේ. මම කලින් සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් කරලා තියෙනවා, ප්‍රසන්ට් කන්ටිනියස් ටෙන්ස් කරලා තියෙනවා, ඊට පස්සේ ප්‍රසන්ට් පර්ෆෙක්ට් ටෙන්ස් කරලා තියෙනවා. ඒ වගේ ඒ කරපු ඒවායින් හිස්තැන් පුරවන්න තියෙන්නේ. මේක හරි වැදගත් දුවේ පුතේ. ඕගොල්ලෝ අපස සාමාන්‍ය පෙළ විභාගෙට ගියාමත් විභාගයේදී මේ වගේ හිස්තැන් පුරවන්න එනවා. ඉතින් එතෙන්දී හරියට ග්‍රැම තේරුම් ගන්න ඕනේ. එහෙම නැත්නම් මේ හිස්තැන් පුරව ගන්න බෑ, වැරදෙනවා. හොඳයි. එහෙමනම් මේක දුවල පුතාලා බලලා තනියම කරන්න ඕන. තනියම කරන්න ඕන. ඔයගලන්ට කොච්චර දුරට නිවැරදිව පුළුවන්ද කියන එක ඔයගොල්ලෝ මේක කරලා පුහුණු වෙන්න ඕන. ඊට පස්සේ මම ආපහු තව දවසකින් දෙකකින් විතර මේකේ උත්තර ටික දෙනවා හරියට. එතකොට දුවල පුතාලට බලා ගන්න පුළුවන් මම කොච්චර නිවැරදිව කරාද, කීයක් හරිද, කීයක් වැරදිද, කොහොමද කියලා ඒවා හොඳට ඉගෙන ගන්න. ඊට පස්සේ ආපහු මගේ ඔය වීඩියෝස් බලන්න, බලලා හරි ඉගෙන ගන්න. එතකොට මේ ග්‍රැම හරිම වැදගත් දුවේ පුතේ. අපි සාමාන්‍යයෙන් කතා කරද්දිත් ලියද්දිත් මේ ග්‍රැම යූස් කරනවා. ඒක නිසා හරිම ප්‍රයෝජනවත්. හොඳයි. එමනම් අපි බලමු මේ අභ්‍යාස මාලාව. Fill in the blanks with correct form of verb. එතකොට මේ fill කරන්න කියනවා මේ verbs වල නිවැරදි අවස්ථාව අරගෙන නේද? correct form එක. Fill in the blanks with correct form of verbs. verbs වරහන් ඇතුලේ දීලා තියෙනවා. ඒ වයින් නිවැරදිව අරගෙන හිස්තැන් පුරවන්න කියලායි තියෙන්නේ. පළවෙනි වාක්‍යය අපි බලමු. It really blank you. එතකොට බ්‍රැකට්ස් ඇතුලේ තියෙනවා help, helps, do help කියලා. දෙවෙනි වාක්‍ය they blank it very well. very well කියන්නේ හුඟක් හොඳට නේද? very well. එතකොට බ්‍රැකට්ස් ඇතුලේ in the brackets knows, can knows, know. ඒ ටික ඒවයින් නිවැරදි එක අරගෙන ෆිල් කරන්න තියෙන්නේ. තුන්වෙනි වාක්‍යය තියෙනවා I see they blank this very much. very much කියන්නේ ගොඩක් නේද? much කියන්නේ very much කියන්නේ ගොඩක්. හරි. එතකොට මම මේවා තව විස්තර කරනවා. මේ අභ්‍යාස මාලාව දුවල පුතාලා කරලා ඉවර වුණාම මම නිවැරදි එක දාලා මේ වාක්‍ය හොඳටම විස්තර කරන්නම්. හරි. ඒකේ තුන්වෙනි එකේ එතකොට in the brackets likes, like, liking ing form එක නේද? හතරවෙනි වාක්‍ය unfortunately it sometimes blank අන්තිමට තමයි ඒකේ හිස්තැන තියෙන්නේ නේද? unfortunately අවාසනාවන්ත විදිහට sometimes සමහර වෙලාවට it කියන්නේ ඒකනේ. in the bracket happen, happens. happen කියන්නේ සිදු වෙනවා. happen කියන්නේ සිදු වෙනවා. එතකොට happen, happens. හරි. පස්වෙනි වාක්‍ය she blank there. she හිස්තැනක් there. there කියන්නේ එහෙ. එතකොට in the bracket live, living, lives, are living. හරි. ඊගාවට බලමු අපි හයවෙනි වාක්‍ය we blank very hard. very hard කියන්නේ ගොඩක් මහන්සි වෙලා නේද? very hard ගොඩක් මහන්සි වෙලා. එතකොට in the bracket works, work, is working ing form එකෙන් නේද? හරි. හත්වෙනි වාක්‍ය she blank English fluency. fluency කියන්නේ ඉතාමත් දක්ෂ විදිහට ඉංග්‍රීසි කතා කරනවා කියලා කියන්නේ නේද? එතකොට in the brackets speaks, speak, is speaking. හොඳයි. අටවෙනි වාක්‍ය they blank
බිස්නස් කියන්නේ ව්‍යාපාරයක් නේද? එතකොට in the bracket වරහන් ඇතුලේ තියෙනවා does, do, is doing. නවවෙනි වාක්‍ය I blank so, to. ඒක තේරුම් ගන්න වාක්‍ය මං කලින් මේ කරපු ඒවායින් තමයි මේ දීලා තියෙන්නේ. මේවා හිස්තැන් පුරවන්න තනියම ඊට පස්සේ මම මේවා ගොඩක් විස්තර කරන්නම්. හරි in the bracket things are thinking. Things think are thinking. හොඳයි. 10 වෙනි වාක්‍ය she blank with her mother now. with her mother now කියන්නේ ඇගේ අම්මා සමග දැන්. එතකොට in the bracket eat, eats, is eating. හොඳයි. ටික හදන්න තනියම හදන්න මේවා ලියාගෙන හදන්න පුතේ. මම තව දවසකින් දෙකකින් වගේ මේකේ උත්තර ටිකත් එක්ක ආයෙත් ඇවිල්ලා ඔයගොල්ලන්ට කියලා දෙනවා. එතකොට බලන්න පුළුවන් ඔයගොල්ලෝ කීයක් නිවැරදිව හදලා තියෙනවද කීයක් වැරදිලා තියෙනවද තමන් කොතනද ඉන්නේ කියලා. එතකොට ඒ ටික හොඳට ඉගෙන ගන්න පුළුවන්. දවසින් දවස මේවා ටික හරියට නිවැරදිව ඉගෙන ගන්න ඕන පුතේ. මේවා විභාගයට එත්තනවා ගොඩාක් වැදගත්. ඔයගොල්ලන්ට හොඳට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. මේ විදිහට අපි ප්‍රැක්ටිස් කරමු. හොඳයි දුවේ පුතේ. එමනම් මේ ටික හදන්න මම ඊගාවට දවසකින් දෙකකින් මේකේ උත්තර ටිකත් එක්කලා එනවා. එතෙක් එහෙමනම් මගේ YouTube channel එකට අලුතෙන් ආපු අය ඇවිල්ලා ඉන්නවනම් මගේ අර පරණ වීඩියෝස් බලන්න. ඒවයින් ගොඩාක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ඊට පස්සේ මේකටත් ප්‍රයෝජනවත් මේකේ මේ හිස්තැන් ටික පුරවන්න. ඊගාට අලුතෙන්ම ආපු අය ඉන්නවනම් මගේ channel එක subscribe කරන්න. bell icon එකත් click කරන්න. තව ඕගොල්ලන්ගේ යාළුවන්ට ගොඩක් ෂෙයා කරන්න. දුවේ පුතේ ඒගොල්ලොත් ඉගෙන ගනීනේ. හොඳයි. එහෙමනම් සුබ දවසක් සියලුම දෙනාට good bye කියනවා. තිරුවන් සරණයි දුවේ පුතේ.